සාදරයෙන් පිළිගන්නවා Heart TV Brothers Kitchen වෙත ඔබව. Heart TV තුලින් අද ඔයාලට කියලා දෙනවා ඉතාමත්ම රසවත්ව ඕනම කෑමක් එක කන්න පුළුවන් විදිහට දැල්ලෝ හදාගන්නේ කොහොමද කියලා. දැන් අපි දැල්ලෝ එක හදන්න පටන් ගමු. මම මුලින්ම දැල්ලෝ ටික හොඳින් සුද්ධ කරගෙන තියෙනවා. දැල්ලෝ සුද්ධ කරගන්න ආකාරය වීඩියෝ එකක් අපි ඉදිරියේදී ඔයාලට ගේන්න බලාපොරොත්තු වෙනවා. සුද්ධ කරගත්ත දැල්ලෝ වල මෙන්න මේ හැම කොටස කැමතිනම් ඉවත් කරගන්න. මම මෙතෙන්දී දැල්ලෝ වල හැම කොටස ඉවත් කරගන්න නැතුව තමයි ගන්නෙ. මෙතෙන්දී මතක තියාගන්න මේ හැම කොටස සුද්ධ කරද්දී මේ පිටිපස්සේ තියෙන වරල කොටස කැඩෙන්නේ නැති වෙන්න සුද්ධ කරගන්න ඕන. ඊළඟට මේ වගේ හැඩයට කපා ගන්න. මේක ඔයාට කැමති ප්‍රමාණයකට කැමති ආකාරයකට කපා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට හොඳට ගානට ලස්සනට කපා ගන්න. මේ දැල්ලගේ ඔළුව කොටස තමයි ගොඩක් රස. එහින් දෙක විසි කරන්න නැතුව ඒකත් උයන්න ගන්න. මේ විදිහට කපාගත්ත දැල්ලෝ දෙසරයක් තුන්සරයක් හොඳට හොද ගන්න. දැන් ඒකට සුදු ලුණු බික් තුනක් සිහින්ව කපාගෙන එකතු කර ගන්න. ලුණු තේ හැඳි එකහමාරක් විතර එකතු කර ගන්නවා. මස්කාරි තේ හැඳි දෙකක් එකතු කර ගන්න. මිරිස් කුඩු තේ හැඳක් එකතු කර ගන්නවා. ගම්මිරිස් කුඩු තේ හැඳක් එකතු කර ගන්න. කුරුඳු කෑලි දෙකක් විතර එකතු කර ගන්න. රම්පෙකොළ දෙක තුනක් එකතු කර ගන්න. කරපිංචයිති දෙකක් විතර එකතු කර ගන්න. ලුණු මස්කාරි මිරිස් රසයනු එකතු කර ගන්න පුළුවන්. දැන් අපි එකතු කරගත්ත කුළුබඩු ටික හොඳට මිශ්‍ර වෙනකම් මේ විදිහට කවලම් කර ගන්න. දැල්ලෝ හොඳට තැම්බෙන්න ඕන නිසා දැල්ලෝ වැහෙන ගානට වතුර එකතු කර ගන්න. ඊළඟට මේ විදිහට හොඳට කවලම් කර ගන්න. දැන් ලිපෝන් කරගෙන මැදගින්දරේ දැල්ලෝ ටික තැම්බෙන තෙක් තියා ගන්න. මේ විදිහට සැරෙන් සැරේ දැල්ලෝ එක කවලම් කර ගන්න. පොඩි අකරතැබ්බයක් උනානේ මේ මං කපාගත්ත රතු ලුණු ටික එකතු කරගන්න මතකුණා. සිහින්ව කපාගත්ත රතු ලුණු ටිකක් එකතු කරගන්න. රතු ලුණු එකතු කරගෙන හොඳට කවලම් කරගන්න. සාමාන්‍යයෙන් මැදගින්දරේ දැල්ලෝ ටික තැම්බෙන්න විනාඩි 20ක් විතර තියාගන්න ඕන. අපි දැන් බලමු දැල්ලෝ ටික තැඹිලාද කියලා. දැන් දැල්ලෝ හොඳට තැඹිලා තියෙන්නේ. මේ විදිහටම සැරෙන් සැරේ කවලම් කරන ගමන් මේ හොදි එක හොඳට හිඳෙනකන්, ඒ කියන්නේ බොර ගතිය එනකන් ලිපේ තියාගන්න. මස්කාරි ලුණු මදි කියලා හිතනවා නම් රස බලලා මේ වෙලාවේදී එකතු කරගන්න. දැන් දැල්ල බොර එක ගානට හැදිලා තියෙන්නේ. මෙන්න මේ ගානට ආවට පස්සේ මම ලිප ඔෆ් කරගන්නවා. ලිප ඔෆ් කරගෙන ටික වෙලාවක් මේ විදිහට කවලම් කරගන්න. එතකොට දැල්ල බොර එක තව අඩු වෙන්නේ නැහැ. ඉතින් ඔයත් මේ විදිහට දැල්ල බොර හදලා බලන්න. හදලා මොනවා හරි ගැටලුවක් තියෙනම් අපිට කමෙන්ට් කරන්න. අපි ඉක්මනටම උත්තර දෙන්නම්.
मे विदिट हदब दलबोर एक रसना एक पहालिंग कमेंट करें कि मत करना वा मे वीडियो के मनोहरी दत्ना यालू उ बल शेयर करना इवगेम अपे वीडियो बल हदप दलबोर एक फोटो एकपे फेसबुक पेज के पोस्ट करें कि मत करना वा हाट टीवी यूट्यूब नालिका सब्सक्राइब करना अपे फेसबुक पेज के फॉलो करना इवगेम टिकटॉक इंस्टाग्राम फॉलो करें कि मत करना वा लाइक करना कमेंट करना शेयर करना मेवागे रसवत् वेनस् जीवितेर अलुत् अध्याखीमक् गन्न पुलुवा हरवत् वीडियो एककिन् नवतत् हमुवेमु स्तुतिः।